දැනගන්න නම් අමාරුයි. ඔව් නේද? රටේ රස්තත් එක්ක. ඔය බෝතල ගෙනත් එන්න. ඔන්න මල්ලි පිටි ටික නම් හලලා ඉවරයි. හලාගත්තද? ඔව් හදාගමුද අපි මේක දැන්? ඔව් අක්කේ අපි හදාගමුද මේක. සිරි මේ මොකද්ද මේ හදා දන්නේ මේ මතක් කරෙත් නැහැ නේද මොනවද ගන්න. ඔව් ඉස්කෝලේ මාත්‍යා. අපි අද හදන්න යන්නේ සිල්ලර. අපිට එක එක ගම්වල මේකට එක එක නම් කියනවා. අපි වෙනාට කියන්නේ මේකට සිල්ලර කියලා. ඉතින් අපිට මේක හදන්න ඕනේ වෙනවා. හොඳට තම්බලා හලලා ගත්ත පාන් පිටි. මෙතන ග්‍රෑම් 500ක් අරන් තියෙනවා. ඒ වගේම අපිට ඕනේ වෙනවා පොල් බෑයක විතර පොල් කිරි. තව සීනි ග්‍රෑම් 250ක්. වගේම පොල් තෙල්, අපේ රස අනුව ලුණු ස්වල්පයක් තමයි අපිට මේ සිල්ලර එක හදා ගන්න ඕනේ. අපි මේ මිශ්‍රණය හදාගන්න පාවිච්චි කරන්නේ පොල් කිරි. මේක නම් පොල් කිරි වලින් තමයි අපි මිශ්‍රණේ අනාගන්නේ. ඒතර අපි මේ වතුර පාවිච්චි කරන්නේ නැද්ද? නෑ නෑ ඉස්කෝලේ මාත්‍යා. පොල් කිරි වලින්ම තමයි අපි මිශ්‍රණය අනාගන්නේ. ඒක තමයි හොඳට අපේ කෑම එකට හොඳ කිරි රසක් එන්නේ. දැන් සිරි කොහොමද අපි ඔගේ මේ පදම බලාගන්නේ? අපි මේකේ පදම ඉන්දියාප්ප මිලිකන ගන්න එන්නේ. ඉන්දියාප්ප මිශ්‍රණේ ඉන්දියාප්ප අන්න ඒ පදම තමයි මේකටත් අපිට ඕනේ වෙන්නේ. අපි ඒ ගානට මිශ්‍රණේ පදම ආවහම අපේ කෑම එක හදාගන්න පුළුවන්. අපි මේකට ලුණුත් එකතු කරගමු. මේ වගේ තමයි. මේ වගේ ප්‍රමාණයක් තමයි ඉස්කෝලේ අපිට ඕනේ වෙන්නේ. ඔන්න ඉස්කෝලේ මාත්‍යා පදම නම් ආව දැන්. ඔව් නේ. අපි දැන් මේක මිලික ගමු. උනේ. ඔව්. ඔය වට්ටිය කිරි පැකට් එකයි තිබ්බ එක ගෙනත් දෙන්න ඔයාලට. සිරි මේ ඉස්කිරි පිට පැට් යන්නේ. ඔව් ඉස්කෝලේ මාත් අපි ඉස්කිරි පිට පැකට් එකක් තමයි ගන්න මේක මිලික ගන්න. අපිට අවශ්‍ය හැදේට. අපිට ඕන නම් ඉන්දියාප්ප වංගිරියට අවශ්‍ය අච්චුවක් දාලා ඒ හැදේට ගන්නත් පුළුවන්. අපි ඉතින් කාගෙත් ලේසියට තමයි කිරි පිට පැකට් එක ගන්න. පැට් යන්නේ නේ. සිරිගත් ඔගේ දැන් මේ පදම කොහොමද බලන්නේ? ඉස්කෝලේ මහත්තයා මේක මේ වගේ රන්වන් පාට වෙලා බැදීගෙන එනකොට අපි මේක තෙලෙන් අයින් කරගන්නවා. ඉස්කෝලේ මාත්‍යා දැන් අපි හදාගත්ත සිල්ලර එකට සීනි තවර ගන්න සීනි මිශ්‍රණය හදා ගන්න ඕනේ. අපි ඒක හදාගමු.
අපි සීනි මිශ්‍රණයට අපේ සිල්ලර ටික එකතු කරගමු. එහෙනම් ඔන්න සුපුරුදු පරිදි රසවත් කෑමක් අදත් සිරි අපිට හදලා දුන්නා සිල්ලර. එහෙම නේද ගුණේ? ඔව් ඉස්කෝලේ මහත්තයා. ඉතින් මේක විවිධ ප්‍රතිවල විවිධ නම් කියනවා. අපි කියන්නේ ඉතින් සිල්ලර කියලා තමයි. කියලා නේ. ඔව් මෙන්න මේ වගේ රසවත් කෑම අපි දිගින් දිගටම හදලා දෙන විදිය කියලා දෙනවා. ඉතින් රැඳිලා ඉන්න ආරාධනා කර සිටිනවා මේ අපි නොදන්න කුකින්.